අයිබෝන් ඔයා මේකතු වෙලා ඉන්නේ හරිඳු ටෙක් ෂෝ YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ අපි එදිනෙදා කරන වැඩවලට ගොඩක් පහසු වෙන වෙබ්සයිට් පහක් ගැන. ඉතින් මෙන්න මේ අද කතා කරන වෙබ්සයිට් වලින් උදාහරණයක් විදිහට අපි ගොඩක් අමාරු ගණිත ගැටලුවක හිර වෙලා ඉද්දි ඒ ගණිත ගැටලුව විසඳ ගන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැනත් අද වීඩියෝ එකෙන් කතා කරනවා. ඒ වගේම අපි එදිනෙදා පාවිච්චි කරද්දී අලුත් ඉංග්‍රීසි වර්ඩ් වගේ දේවල් අපිට එනවා. ඉතින් අපිට ඒවා ප්‍රොනවුන්ස් කරගන්න විදිහ හරියටම බලා ගන්න පුළුවන්. වෙබ්සයිට් එකක් ගැනත් අද වීඩියෝ එකකින් කතා කරනවා. ඉතින් මෙන්න මේ වගේ වෙබ්සයිට් පහක් ගැන තමයි මේ වීඩියෝ එකකින් කතා කරන්නේ. ඉතින් මේ වෙබ්සයිට් පහ මොනවද කියලා බලන්න යන්න කලින් තවමත් ඔයා හරිඳු ටෙක් ෂෝ YouTube channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරන්න, notification bell එකත් ඕල් කරන්න. ඒ වගේම මේ වීඩියෝ හොඳයි කියලා තුන like කරන්න, ඔයාගේ අදහස පහලින් comment කරන්න. තවත් යාළුවෝතර මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු මොනවද මේ වෙබ්සයිට් පහ කියලා. වීඩියෝ එක පටන් ගද්දී මම ඔයාලට කිව්වා ඉංග්‍රීසි වර්ඩ් එක ප්‍රොනවුන්ස් කරන විදිය හරියටම දැනගන්න පුළුවන් වෙබ්සයිට් එකක් තියෙනවා කියලා. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එකේ නම තමයි YouGlish කියන වෙබ්සයිට් එක. මෙන්න මේක මාසයකට ඇවරේජ් 2 මිලියන් වගේ යූස් කරන වෙබ්සයිට් එකක්. මෙන්න මේ වෙබ්සයිට් එක කරා අපිට පුළුවන් අපි දන්නේ නැති ඕනෑම වර්ඩ් එකක් ප්‍රොනවුන්ස් කරන විදිය ගැන දැනගන්න. මෙන්න මේක වීඩියෝ ක්ලිප් එකකින්ම අපිට අහන්න සලස්වනවා. ඒ වගේම මෙන්න මේ වර්ඩ් එකක් කොහොමද වාක්‍යයකට යෙදෙන්නේ කියලා මේ වෙබ්සයිට් එක කරා අපිට දැනගන්න හැකියාව තියෙනවා. ඔයාලටම කරන්න ඕනේ Google Chrome එකට මේ විදිහට ගිහිල්ලා Google Chrome එකේ search කරන තැන ඔයාලා search කරන්න ඕනේ YouGlish කියන name එක. මෙන්න මේ විදිහට search කරගත්තට පස්සේ ඔයාලට search result එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. උඩින්ම ඇවිල්ලා තියෙනවා YouGlish කියන වෙබ්සයිට් එක. මෙන්න මේ වෙබ්සයිට් එක ඇතුළට ගියාට පස්සේ ඉන්ටර්ෆේස් එක මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් search for කියලා මෙන්න මේ වගේ කොටුවක් ඇතුලේ අපිට search කරන්න ඕන keyword එක. එහෙම නැත්නම් search කරන්න word එකක් මෙන්න මෙතන අපිට ගහන්න හැකියාව තියෙනවා. මෙන්න මේ කොටුව ඇතුලේ ඔයාලට අවශ්‍ය word එක type කරන්න තියෙන්නේ. ඉතින් මම මේ විදිහට මේ කොටුව ඇතුලේ මට අවශ්‍ය word එක type කරගන්නවා. මේ විදිහට word එක type කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් රතු පාටින් මෙන්න මේ word එක search කරගන්න මේ වගේ icon එකක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ පොඩි ඉන්ටර්ෆේස් එකක්. මෙන්න මෙතනදී අපිට එකටම බලා ගන්න පුළුවන් ටෙක්නොලොජි කියන එක highlight කරලා තියෙනවා. ඉතින් ඔයාගේ word එක මෙතනදී highlight කරලා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ word එක යෙදෙන විදිය, වාක්‍යයකට යෙදෙන විදිය අපිට බලා ගන්න පුළුවන් how to pronounce technology in English කියලා. මෙන්න මේ විදිහට පොඩි වාක්‍යයක් මෙන්න මෙතනදී අපිට පෙන්නනවා. මෙන්න මේ විදිහට තමයි ටෙක්නොලොජි එහෙම නැත්නම් අපි ඇතුළත් කරපු word එක වාක්‍යයකට යෙදෙන්නේ කියලා මෙන්න මෙතනින් පෙන්නනවා. ඊට යටින් අපි අර ටයිප් කරගත්ත වර්ඩ් එක ප්‍රොනවුන්ස් කරන විදිහ ගැන YouTube වීඩියෝ එකක් මෙන්න මෙතනදී පෙන්නනවා. ඉතින් මෙන්න මේ වීඩියෝ එක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේක ප්‍රොනවුන්ස් කරන විදිහ paraphrasing but talking about the role of technology in allowing us to literally radically ඒ වගේම මෙන්න මේ වීඩියෝ එක ඔයාලට ස්පීඩ් එකකින් යනවා නම් ඔයාලට මෙන්න මෙතන ස්පීඩ් එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ස්පීඩ් එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ආයෙත් සැරයක් අහන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ආයෙත් සැරයක් මෙන්න මේක ටච් කරලා minds. Yeah, I'm paraphrasing, but talking about the role of technology in allowing us to මේ වෙබ්සයිට් එක කරා ඔයාට හැකියාවක් තියෙනවා ඔයා දන්නේ නැති ඕනම වර්ඩ් එකක් ප්‍රොනවුන්ස් කරන විදිහ ඒ වගේම වාක්‍යයකට යෙදෙන විදිහ දැනගන්න. මේ වීඩියෝ එකේ කතා කරන දෙවෙනි වෙබ්සයිට් එක තමයි අපි ගොඩක් වෙලාවට ගණන් හදා ඉද්දී අපිට ගණිතවල ගැටලු වෙනවා. ගණිතවල විවිධ ගැටලු වෙනවා. ඉතින් මෙන්න මේ වගේ ගැටලුවක් આવොත් අපිට විසඳ ගන්න පුළුවන් වෙබ්සයිට් එකක් තමයි CMath කියන වෙබ්සයිට් එක. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එක මාසයකට ඇවරේජ් 1.4 මිලියන් වගේ යූස් කරන වෙබ්සයිට් එකක්. මේ වෙබ්සයිට් එක කරා අපිට සරලව ඒ ගණිත ගැටලුව විසඳ ගන්න විදිය ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙනවා. Google Chrome එකට ගිහිල්ලා CMath කියලා සර්ච් කරගත්තට පස්සේ මෙන්න මේ සර්ච් රිසල්ට් එකෙන් එන CMath වෙබ්සයිට් එකට යන්න ඕනේ. මේ CMath වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට CMath වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට තියෙන ගැටලුව ටයිප් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මම මේ විදිහට පොඩි සමීකරණයක් මෙන්න මෙතනදී ටයිප් කරගන්නවා. හරි මම මේ විදිහට සමීකරණයක් ටයිප් කරගත්ත පොඩි සමීකරණයක්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට ටයිප් කරගත්තට පස්සේ මෙන්න මෙතන මෙන්න මේ යටින් බලා ගන්න පුළුවන් කොළ පාට අයිකන් එක ටච් කරගන්න එක. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මේ සමීකරණය විසඳගත්ත විදිහ ගැන මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාව තියෙනවා.
ඒ වගේම ඔයාලට අවශ්‍ය නම් ලඝු ගණන් මෙන්න මේ වගේ ගණිත ගැටලු සියල්ලම මෙතනදි හදාගන්න හැකියාවක් තියෙනවා. ඔයාලට මෙතනදි බලා ගන්න පුළුවන් ඉන්ටර්ෆේස් එක විතරක් නෙමෙයි. ඊට මේ විදිහට ස්ලිප් කරාට පස්සේ තවත් මේ විදිහට අපිට ලඝු ගණන් මේ විදිහට ගණිත ගැටලු වල තියෙන සියලුම දේවල් මෙතනදි බලා ගන්න හැකියාව තියෙනවා. හරි, මේ වීඩියෝ එකෙන් කතා කරන තුන්වෙනි වෙබ්සයිට් එක තමයි අපි ගොඩක් වෙලාවට ෆොටෝ ගහන්න කැමති ස්මාර්ට්ෆෝන් එකේ හොඳ කැමරාවක් තියෙනවා නම් ෆොටෝ ගහලා ඒ ෆොටෝ එඩිට් කරලා අනිත් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න අපි ගොඩක් වෙලාවට කැමතියි. ඉතින් මෙන්න මේ එඩිට් එකක් කරද්දී අපි හොඳ ක්වොලිටි එඩිට් එකක් කරන්න ඕන නිසා හොඳ ප්‍රොෆෙෂනල් විදිහේ එඩිටිං ඇප්ලිකේෂන් පාවිච්චි කරලා අපේ ෆෝන් එකේ තියෙන ඉඩත් අපි නැති කරගෙන ඇප්ලිකේෂන් ගොඩක් ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගෙන අපි ෆොටෝ එකක් එඩිට් කරන්න උත්සාහ කරනවා. මේ වෙබ්සයිට් එකට මේ ෆොටෝ එක අප්ලෝඩ් කරලා අපිට අවශ්‍ය විදිහට ඔන්ලයින්ම මේ ෆොටෝ එක එඩිට් කරගෙන අපිට පුළුවන් ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න. වෙබ්සයිට් එකේ නම තමයි edit.photo කියන වෙබ්සයිට් එක. මාසෙකට ඇවරේජ් 1,63,000ක් විතර යූස් කරනවා. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එක ගැන වැඩි කට්ටිය දන්නේ නැහැ. අලුත් වෙබ්සයිට් එකක්. මේ වෙබ්සයිට් එකත් පාවිච්චි කරලා අපිට පුළුවන් ලේසියෙන්ම අපිට අවශ්‍ය ෆොටෝ එක හොඳ ක්වොලිටියට එඩිට් කරගන්න. මේ වෙබ්සයිට් එකට යන්න Google Chrome එකට ගිහින් edit.photo කියලා ටයිප් කරගත්තට පස්සේ මෙන්න මේ වෙබ්සයිට් එකට එන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි වෙබ්සයිට් එකේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා ස්මාර්ට්ෆෝන් එකෙන් මේ වෙබ්සයිට් එකට ආවොත් ඔයාලා අනිවාර්යෙන් ඩෙස්ක්ටොප් මෝඩ් එක ඔන් කරගන්න ඕනේ. ඒක ඔන් කරගන්නේ දකුණු පැත්තේ උඩින් තියෙන ඩොට් තුන උඩ ටච් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඩෙස්ක්ටොප් මෝඩ් කියලා ඩෙස්ක්ටොප් සයිට් කියලා මෙන්න මේ විදිහට ටික් එකක් දාන්න තියෙනවා. මෙන්න මෙතන ටික් එක දැම්මම පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් select photo කියලා මෙන්න මේ වගේ සුදු පාට කොටුවක් තියෙනවා. ඔයාලා මෙන්න මේකට ටච් කරගත්තට පස්සේ ඔයාගේ ගැලරි එකේ තියෙන ෆොටෝස් මේ විදිහට පෙන්නනවා. ඉතින් ඔයාලට අවශ්‍ය ෆොටෝ එක සිලෙක්ට් කරලා මේ විදිහට done බටන් එක ටච් කරන්නයි තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයා සිලෙක්ට් කරගත්ත ෆොටෝ එක මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මේ ෆොටෝ එක ක්‍රොප් කරන්න මේ වගේ පොඩි ඇඩ්ජස්ට්මන්ට් කරන්න මෙන්න මෙතනින් පළවෙනි ඔප්ෂන් එකෙන් පුළුවන්. ඊට පස්සේ ඊළඟට ෆිල්ටර්ස් කියලා මේ විදිහට ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මෙතනට ගිහිල්ලා ඔයාලට මේ ෆොටෝ එකට ෆිල්ටර් එකක් ඇඩ් කරන්න හැකියාව තියෙනවා. හරි. තව මෙන්න මේ විදිහට මේ ෆොටෝ එකේ white balance එක මේ විදිහට color වල balance එක adjust කරන්න හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ෆොටෝ එක quality-යෙන් edit කරගන්න. ඔයා edit කරගත්ත ෆොටෝ එක ඔයාලට ෆෝන් එකට download කරගන්න ඔයාලා කරන්න ඕනේ මේ ෆොටෝ එක උඩින් බලා ගන්න පුළුවන් පොඩියට තියෙනවා export කියලා. මෙන්න මෙතන touch කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මෙන්න මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඔප්ෂන් කිහිපයක්ම පෙන්නනවා. ඉතින් ඔයාලට JPG ඒ වගේම PNG විදිහටත් මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න හැකියාව තියෙනවා. ඊළඟ එක කතා කරන හතරවෙනි වෙබ්සයිට් එක තමයි අපිට වීඩියෝ එකක් කොපිරයිට් නැති වීඩියෝ එකක් ෆොටෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්න තියෙන වෙබ්සයිට් එකක් විදිහට Pixabay කියන වෙබ්සයිට් එක හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එක මාසෙකට මිලියන 33ක් වගේ ඇවරේජ් යූස් කරනවා. ඉතින් හොඳ වෙබ්සයිට් එකක් ගොඩක් කට්ටිය යූස් කරන වෙබ්සයිට් එකක්. මේ වෙබ්සයිට් එකට යන්න පුළුවන් Google Chrome එකට ගිහින් Pixabay කියලා සර්ච් කරගත්තට පස්සේ පළවෙනි සර්ච් රිසල්ට් එකෙන් එන වෙබ්සයිට් එකට ඔයාලට මේ විදිහට යන්න පුළුවන්. සර්ච් රිසල්ට් එකට ගියාට පස්සේ ඉන්ටර්ෆේස් එක මේ විදිහට තමයි මේ වෙබ්සයිට් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මෙතනදී ඉමේජ් එකක්ද අවශ්‍ය වීඩියෝ එකක්ද අවශ්‍ය කියන මෙතන සිලෙක්ට් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනින් මියුසික් ඉෆෙක්ට් උනත් ඩවුන්ලෝඩ් කරගන්න හැකියාව තියෙනවා. ඔයාලට අවශ්‍ය ඉමේජ් එකේ නේම් එක මේ විදිහට ටයිප් කරලා ඔයාලට අවශ්‍ය ඉමේජ් එක ඩවුන්ලෝඩ් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ ඉමේජ් ඔයාලට ඕන තරම මේ වෙබ්සයිට් එකේ බලා ගන්න හැකියාව තියෙනවා. වෙබ්සයිට් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න ෆොටෝස් වලටවත් වීඩියෝස් වලටවත් කිසිම වෙලාවකදී කොපිරයිට් එකක් වදින්නේ නැහැ. හොඳ වෙබ්සයිට් එකක් විදිහට මෙන්න මේ Pixabay වෙබ්සයිට් එක හඳුන්වන්න පුළුවන්. අන්තිම වෙබ්සයිට් එක තමයි ඔයාලා කවුරුත් දන්න remove bg කියන වෙබ්සයිට් එක. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එක මාසෙකට ඇවරේජ් මිලියන 49ක් වගේ යූස් කරනවා. මේ වෙබ්සයිට් එක හරහා අපිට කරන්න පුළුවන් අපිට තියෙන ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එක remove කරගන්න අවශ්‍ය වුණොත් මෙන්න මේ remove.bg කියන වෙබ්සයිට් එක හරහා අපිට ඒ දේ කරගන්න හැකියාවක් තියෙනවා. Chrome එකට ගිහින් remove.bg කියලා ටයිප් කරගත්තට පස්සේ පළවෙනි සර්ච් රිසල්ට් එකෙන් එන වෙබ්සයිට් එක තමයි මෙන්න මේ remove.bg කියන වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එක ඇතුළට ගියාට පස්සේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී upload image කියලා ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනට ගියාට පස්සේ ඔයාගේ ගැලරි එකේ තියෙන ඉමේජ් එකක් මේ විදිහට සිලෙක්ට් කරගෙන මෙන්න මෙතනට ඇඩ් කරගන්න හැකියාව තියෙනවා. තප්පර කිහිපයක් ඇතුළත මෙන්න මේක තප්පර කිහිපයක් ඇතුළත මෙන්න මේ ෆොටෝ එක ලෝඩ් වෙලා මෙන්න මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙනවා. මේ ෆොටෝ එකේ තියෙන ක්වොලිටි එක කිසිම වෙලාවකදී වෙනස් වෙන්නේ නැහැ. මේ ක්වොලිටි එකෙන්ම මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න හැකියාව තියෙනවා.
මෙන්න මෙතන මේ ෆොටෝ එක රිමූව් වුණාට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් එක ඔයාලට පුළුවන් මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන එක ටච් කරලා ඔයාගේ ගැලරි එකට මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. හරි. අද මේ වීඩියෝ එකෙන් කතා කරපු වෙබ්සයිට් පහ ඔයාලට ගොඩක් වැදගත් වුණා නම් මේ වීඩියෝ එක ලයික් කරන්න, ඒ වගේම ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න, තවත් යාළුවෝතර මේ වීඩියෝ එක ෂෙයා කරන්න. තවමත් ඔයා හරිඳු ටෙක් ෂෝ YouTube channel එකට අලුත් කෙනෙක් නම් පහලින් තියෙන රතු පාට subscribe button එක ඔබන්න. notification bell icon එකත් ඕල් කරන්න අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝ ඉස්සරහටත් දාපු ගමන් notification පණිවිඩයක් ගෙන්න ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයා තවමත් හරිඳු ටෙක් ෂෝ Facebook page එක follow කරලා නැත්නම් අනිවාර්යෙන් follow කරන්න. ඔයාට දන්නේ නැති දේවල් තිබ්බොත් page එකට message එකක් දාලා අහන්න හැකියාව තියෙනවා. එහෙනම් තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු හැමෝටම සුබ දවසක්.